ආයුබෝවන්. මෙතන මේ සයිට් එකේ ගෙයල් දෙකක් තියෙනවා. කැස්බෑවෙන් බණ්ඩාරගම පාර එන්නත් පුළුවන්, පිළියන්දලෙන් බඩපාත පාර එන්නත් පුළුවන්. කැස්බෑවට කිලෝමීටර් 4.5ක් වගේ දුරින් පිළියන්දල කිලෝමීටර් 5.5ක් වගේ තියෙනවා. මෙතන අඩි 15 පාර ප්‍රයිවට් ලේන් එක. මෙතන බ්ලොක්ස් හතරක් තියෙනවා. හතරෙන් දෙකක ගෙවල් දෙකක් හදාගෙන යනවා. එකක් පර්චේස් 7.5 අනිත් එක පර්චේස් 7.75යි. මේ හැම එකම බෙඩ්රූම්ස් තුනයි ඇටච් එක කොමන් එකේ සර්වන්ට් එකයි තියෙනවා. වර්ග අඩි 1600 විතර කිට්ටුයි. ඩබල් හයිට් කරන මේක ෆුල් ටයිල් එනවා. සාමාන්‍යයෙන් 2x4 tile එක තමයි යූස් කරන්නේ. පොඩි පැන්ට්‍රි එක වදිනවා, බර්නර් එක්සෝස් ඩබල් සින්ක් කිට් එක ඔක්කොම හයි වෙනවා. මේ 75ක් වැඩ කම්ප්ලීට් කරන් යන ගමන් තියෙන්නේ. මාස්ටර් බෙඩ්රූම් එක ඇටච් බාත්රූම් එකයි කොමන් වොෂ්රූම් එක එළියෙන් සර්වන්ට් එක ඒ වගේ තුනම හම්බ වෙනවා. Wet kitchen, CCTV camera, hot water geyser ඒ ඔක්කොම හයි වෙනවා. මේ ගෙවල් දෙකම ලක්ෂ 245 ගානේ තියෙන ගාන නෙගෝෂියේට් කරගන්න පුළුවන් බ්‍රෑන්ඩ් නිව් ගෙවල්. හොඳට කන්ස්ට්‍රක්ෂන් එක කරගෙන යනවා. මේ අනිත් නිවස ඒකත් එකම විදිහයි. Okay, thank you. සුබ දවසක්.